Hello everyone, welcome back to Sampath Kaluarachchi YouTube channel. Today also I am going to teach you a very practical sentence pattern that can be used in your day-to-day life. අද දවසෙත් මම ඔබට එදිනෙදා කතනේදී භාවිත කරන්න පුළුවන් ඊටාම ප්‍රායෝගික වාක්‍ය රටාවක් උගන්වන්නටයි මේ සූදානම් වන්නේ. pattern එක තමයි tired of. tired of. tired of අපි භාවිත කරන්නේ යම් කිසි දෙයක් එපා වෙලා තියෙන්නේ. එහෙම නැත්නම් යම් කිසි දෙයක් කරන එක එපා වෙලා තියෙන්නේ. ඇති වෙලා තියෙන්නේ යනුවෙන් අදහස් ප්‍රකාශ කිරීම සඳහා. අපි මෙන්න මෙහෙම අදහස් කියනවානේ මට මේ රස්සාව එපා වෙලා තියෙන්නේ. මට මේ පොලිමේ ඉඳලා එපා වෙලා තියෙන්නේ. මේ දවස්වල නම් ඔබත් කියනවා ඇති. මට මේ ගෑස් පොලිමේ ඉඳලා එපා වෙලා තියෙන්නේ. මට මේ පෙට්‍රල් පොලිමේ ඉඳලා එපා වෙලා තියෙන්නේ. මට ඔයාව එපා වෙලා ඉන්නේ. එපා වෙලා තියෙන්නේ. නොයසේනම් එපා වෙලා ඉන්නේ යනුවෙන් අදහස් ප්‍රකාශ කිරීම සඳහා අපි භාවිතා කරන ඊටාම ප්‍රායෝගික වාක්‍ය රටාවක් තමයි tired of. tired of. වාක්‍ය නිර්මාණය කිරීම සඳහා අපි මෙන්න මේ ස්ට්‍රක්චර් එක භාවිත කරනු ලබනවා. පළමුව subject, ඉන්පසුව am මීසා, subject අනුව නොයසේනම් කර්තෘට අනුව am මීසා භාවිත කරනවා. ඉන්පසුව අපි tired of භාවිත කරනවා. ofට පසුව ඔබට නාම පදයක් හරි ක්‍රියාපදයේ ing ස්වරූපය හරි භාවිත කරලා වාක්‍ය නිර්මාණය කිරීමේ හැකියාව තියෙනවා. අපි උදාහරණ වාක්‍යයකට යමු. මට මේ රස්සාව එපා වෙලා තියෙන්නේ. කොහොමද අපි මේ ඉංග්‍රීසියෙන් කියන්නේ? I am tired of this job. I am tired of this job. එහෙම නැත්නම් ඔබට කියන්න පුළුවන් I'm tired of this job. I'm tired of this job. මට මේ රස්සාව එපා වෙලා තියෙන්නේ. දෙවනි වාක්‍යයට අපි යමු. අපිට දේශපාලනය එපා වෙලා තියෙන්නේ. අපිට දේශපාලනය එපා වෙලා තියෙන්නේ. දේශපාලනයට අපි කියන්නේ politics කියලා. දේශපාලනය politics. කොහොමද අපි ආරම්භ කරන්නේ? We are tired of politics. We are tired of politics. අපිට දේශපාලනය එපා වෙලා තියෙන්නේ. මට මෙතන වැඩ කරලා එපා වෙලා තියෙන්නේ. මම ඔබට කියවනේ ofට පස්සේ ක්‍රියාපදයේ ing ස්වරූපය භාවිත කරන්න පුළුවන්. එම අවස්ථාවට අපි ඉංග්‍රීසියෙන් කියන්නේ gerund අවස්ථාව කියලා. මට මෙතන වැඩ කරලා එපා වෙලා තියෙන්නේ. කොහොමද අපි ඉංග්‍රීසියෙන් කියන්නේ? I am tired of working here. I am tired of working here. Work ing working. I am tired of working here. මට මෙහි වැඩ කරලා එපා වෙලා තියෙන්නේ. අපි ඊළඟ වාක්‍යයට යමු. මට ඔයත් එක්ක ජීවත් වෙලා එපා වෙලා තියෙන්නේ. සමහර වෙලාවට නෝනලා මහත්තුරුන්ට, මහත්තුරු නෝනලාට මෙහෙම කියනවා අපිට ඇහිලා තියෙනවා. මට ඔයත් එක්ක ජීවත් වෙලා එපා වෙලා තියෙන්නේ. කොහොමද අපි මේ ඉංග්‍රීසියෙන් කියන්නේ tired of කියන sentence pattern එක භාවිත කරලා? හරිම සරලයි, ඔබ දන්නවා දැන් කියන හැටි. I'm tired of living with you. I'm tired of living with you. මට ඔයත් එක්ක ජීවත් වෙලා එපා වෙලා තියෙන්නේ. අපි තව වාක්‍යයකට යමු. ඇයට ඉංග්‍රීසි එපා වෙලා තියෙන්නේ. She is tired of English. She is tired of English. ඇයට ඉංග්‍රීසි එපා වෙලා තියෙන්නේ. ඉතින් ඔබට පුළුවන් මේ අපේ channel එකෙන් English grammar ඉගෙන ගන්න, sentence patterns ඉගෙන ගන්න, ඒ වගේම ප්‍රායෝගික ඉංග්‍රීසි කතනයට අවශ්‍ය වාක්‍ය බොහොමයක් ඔබට ඉගෙන ගන්න පුළුවන් මේ channel එක හරහා. ඉතින් ඔබ තවම subscribe කරලා නැත්නම් මේ channel එක subscribe කරලා තියාගන්න. ඔබට ඊටාම වටිනා lessons ගොඩක් ඉදිරියේදී නරඹන්න පුළුවන්කම තිබෙනවා. අපි ඊළඟ වාක්‍යයට යමු. මට මේ ටෙලිනාට්‍ය එපා වෙලා තියෙන්නේ. සමහර ටෙලිනාට්‍ය තියෙනවානේ එකම තැන. නේද? කිසි වෙනසක් නැහැ. බලනවා ඉවරයකුත් නැහැ. අපි ඒ වෙලාවට කියනවා මට මේ ටෙලිනාට්‍ය එපා වෙලා තියෙන්නේ. කොහොමද අපි ඉංග්‍රීසියෙන් කියන්නේ? I'm tired of this teledrama. I'm tired of this teledrama. මට මේ ටෙලිනාට්‍ය එපා වෙලා තියෙන්නේ. ඒකම අපි මෙහෙම කියමු. මට මේ ටෙලිනාට්‍ය බලලා එපා වෙලා තියෙන්නේ. අපි එහෙමත් කියනවනේ.
මට මේ ටෙලිනාට්‍ය බලලා එපා වෙලා තියෙන්නේ. කොහොමද අපි ඒක ඉංග්‍රීසියෙන් කියන්නේ? I'm tired of watching this teledrama. එහිදී ofට පසුව watch කියන ක්‍රියාපදයේ ing ස්වරූපය අපි භාවිත කරනු ලබනවා. I'm tired of watching this teledrama. මට මේ ටෙලිනාට්‍ය බලලා එපා වෙලා තියෙන්නේ. ඊගා වාක්‍ය අවසාන වාක්‍යයට අපි යමු එමු. මට මේ පොලිමේ ඉඳලා ඇති වෙලා තියෙන්නේ. මට මේ පොලිමේ ඉඳලා එපා වෙලා තියෙන්නේ. කොහොමද මේ වාක්‍ය ඉංග්‍රීසියෙන් කියන්නේ? ඔබ නම් මේ වාක්‍ය අනිවාර්යයෙන්ම එකපාරක් හරි කියලා ඇති මේ කාලය තුලදී. මට මේ පොලිමේ ඉඳලා එපා වෙලා තියෙන්නේ. I'm tired of waiting in this line. I'm tired of waiting in this line. මට මේ පොලිමේ ඉඳලා එපා වෙලා තියෙන්නේ. හොඳයි, මේ පැටර්න් එක හොඳට ප්‍රැක්ටිස් කරන්න, හොඳට පුරුදු පුහුණු වෙන්න, එදිනෙදා ඉංග්‍රීසි කතනයේදී භාවිත කරන්න කියලා මම ඔබට යෝජනා කරනවා. හොඳයි, එහෙනම් අපි තවත් අලුත් ලෙසන් එකකින් හමු වෙමු. ගිහින් එන්නම්. Have a nice day. Bye.